අපි අද ඉන්නේ පීස්ස ගම්මානේ. පීස්ස දියල්ල බලන්න තමයි අපි අද ආවේ. ඉතින් පීස්ස ගම්මානේ කියන එක උත් අතන සුන්දර ගම්මානයක්. තියෙන්නේ බිබිල-පස්සර මාර්ගයේ. ඒ කියන්නේ හොයාගන්න ලේසි බෝට් තියෙනවා. ඉතින් මෙදින් තමයි ගමන පටන් ගන්න තියෙන්නේ. අපි ආ මේ දියල්ල ටිකක් විශේෂයි. මොකද වැස්ස කාලේට වගේම පායන කාලේට වතුර තියෙනවා. ඉතින් ඒ හේතුවෙන් මම හිතන්නේ පොඩි විදුලි බලාගාරයක් හදලා දෙනවා. ඒ කියන්නේ මේ ගමට විදුලිය ගන්න. ඉතින් පේනි දෙන්නම් දැන් ඒක භාවිතයට ගන්න නැහැ වගේ. මරු ඈ මේ වයිදී විදින්න නම් එන්න ඕනි මහත්තයෝ නැත්තම් බෑ. වෙන සුන්දරත්වය මේ දියල්ල නම් වැඩිය ප්‍රසිද්ධ නෑ. ටුවරිස්ට්ලා නම් එහෙම නවත් දන්නෙත් නෑ. හැබැයි ලංකාව කට්ටිය නම් එල්ල තියෙනවා. මේ තියෙනවා සාක්ෂි. අපේ කට්ටිය ඉතින් ආපු ගමන් මොකක් හරි ඉතුරු කරලා නැන්නේ. අපි පාරි ඉවරයි කියලා. ස්වභාවික මැදිච්ච පාරක් වගේ.
පඩිපෙල්ලෙම නම් දාලා තිනවා. ඒකට ඇත්තටම සුන්දරයි ඉතින්. පරිසරයේ මිනිසාට අයිති නැති එහෙත් මිනිසා පරිසරයට අයිති බව වටහා ගන්න. ඉතින් දැන් මං ඉන්නේ දියල් ඉස්සරහා. ඔයාලට පේන්නේ නැති ආරක්ෂිත වැටක් ඒව හදලා තිනවා. ඒ කියන්නේ නරඹුම් ස්ථානයක් ඔයාලා කලින් දකින්න ඇති. ඉතින් කොච්චර බලන්න ඉන්නද එපා වෙන්නේ නැහැ. ලුණුගල කන්දෙන් එන වතුර ටික තමයි මේ පේස්ස දියල් නිර්මාණය කරන්නේ. ඉතින් කොහොම වතුර ටික ඇවිල්ලා වැටිලා කොහොම ගලාගෙන ගිහිල්ලා මේ ප්‍රදේශයේ තියෙන ඒ කියන්නේ මේ ගමේ කුඹුරු හෙක්ටයාර 20ක් පෝෂණය කරලා අවසානයේ පුරක්කම් වලට වැටෙනවා. මේ දියල්ලේ විශේෂම දෙයක් තියෙනවා මම ඔයාලට මතක ඇති එද්දි කිව්වා විදුලි බලාගාරයක් ගැන. ඒකට හේතුව මේ දියල්ලේ අවුරුදු පුරා වතුර තියෙනවා. ඒ නිසා බය වෙන්න දෙන්නේ නැහැ. ඒ හේතුවෙන් තමයි විදුලි බලාගාරය හදලා තියෙන්නේ. ඒ කියන්නේ පොඩි විදුලි බලාගාරය මේ ගමට විදුලිය දෙන්න. තව දෙයක් කියන්න ඕනි මේ දුම්ගින්ද දියලුම දියලිය වලට ටිකක් සමානයි. මොකද එකෙල්ලේ තමයි වතුර ටික කඩා හැලෙන්නේ. හැබැයි ඔය එකක්ව සංසන්දනය කරන්න බෑ. මොකද මම මේකට ගිහිල්ලා දිනවා. මීටර 45ක් වුණාට උස මාර ලස්සනයි. අවසානයේ කියන්න දෙන්නේ ඉතින් මේ වගේ සැඟවුණු තැන් ගොඩක් තියෙනවා. විශේෂයෙන් කියන්න ඕනේ ඉතින් හැමදාම කියනවා වගේ පරිසර ආදරය කරන්න, ආරක්ෂා කරන්න. මොකද මෙතන මේ පඩිපෙල් දාලා හදලා තිබ්බට ඒ එන මාර්ගය නිකන් ස්වභාවික මාර්ගයක් වගේ. ඔයාලා දකින්න නැති කලින්. ඒ නිසා ඇත්තටම මාරම ලස්සනයි. ඒක ඉතින් විඳින්න නම් එන්න ඕනි. අපි ආවේ පීස්සැල්ලේ. ඉතින් තැංගුණු දියල්ලා ඔයාලා ගහලා අපිට අනිවාර්යෙන් යන්න. ඒ වගේම අපිත් එක්ක ඉස්සරහට අනිවාර්යෙන් එකතු වෙලා ඉන්න. මතක් කරලා subscribe කරන්න අපිව. එහෙනම් අපි ගේන්න.